අදත් ආයුබෝවන් කියලා පිළිගන්නවා LSI YouTube channel එකත් එක්ක මගේ හැමෝමව. ඉතින් අද මම මේ වීඩියෝ එක ඔයගලන්ට ගේන්න යන්නේ ඔයගොල්ලෝ වීඩියෝ එඩිටින් සඳහා හොඳ PC එකක් හදන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයගොල්ලන්ට හදා ගන්න පුළුවන් සුපිරිම සහ හොඳම PC එකක් ගැන තමයි මම අද වීඩියෝ එක ඔයගලන්ට ගේන්න යන්නේ. ඉතින් මම මේකට monitors, keyboard, mouse සහ මම මේකට headphone උත් ඇතුළත් කරලා තියෙනවා. වගේ මේකට UPS එකකුත් විශේෂයෙන්ම මම ඇතුළත් කරලා තියෙනවා. එහෙනම් අපි වැඩි කතා නොකර යමු වීඩියෝ එකට. මොකද්ද මේ PC එක මේකට දාලා තියෙන components මොනවද කියලා බලන්න. එහෙනම් අපි දැන් යන්නේ වීඩියෝ එකට. ඉතින් වෙනදා වගේ මම අදත් ආවේ නනවට කියන මෙන්න මේ shop එකේ website එකට. ඉතින් මම මේකට ගොඩක් කට්ටිය මේ හිතනවා ඉතින් මම මේ shop එකට වෙන්නේ ඇයි කියලා. ඉතින් මට මේ shop එකේ මට ඒ කියන්නේ මේකේ අපිට දන්නේ නැති කෙනෙක් වුණා. ඒක PC එකක් කොහමද හදන්නේ කියලා දන්නේ නැති කිසිම දැනුමක් නැති ඒ පුද්ගලයෙක්වත් මේකේ තමන්ටම කියලා හදා ගන්න පුළුවන් ඉතින් කියන්නේ මේක ඉතින් ලේසියටම අපිට තමන්ට කියලා කොටේෂන් එකක් ලේසියෙන් හදා ගන්න පුළුවන් ඉතින් තමයි මම මේකට එන්නේ. ඉතින් මේක මට ගොඩක් ලේසියෙන් මේක වැඩේ කරගන්න පුළුවන්. අන්න ඒක හින්දා තමයි මම ඉතින් මේ shop එකේ website එකම තෝරගන්නේ. ඒ වගේම මම ඉතින් තව දෙයක් කියන්න ඕනේ. මෙතනදී මම මේ price එකම කියලා කියන්නේ ඔයගොල්ලෝගේ shop එකේ මේක වෙනස් වෙනවා. ඒක සමහර shop වල මේක අඩු වෙන්නත් පුළුවන්, සමහර shop වල මේක වැඩි වෙන්නත් පුළුවන්. ඉතින් ඒක මම මෙතනදී ඔයගොල්ලන්ට කියන්නේ මේ shop එකේ තියෙන price එකමයි ඒ shop එකේ තියෙන්නේ කියලා. ඉතින් ඒක shop එකට වෙනස් වෙන ඒකත් මතක තියාගන්න. හරි. එහෙනම් අපි PC එකේ මොනවද components කියලා බලමු. මම ඉතින් මෙතනදී processor එක විදියට තෝරගන්න යන්නේ i5 එකක්. ඉතින් i5 අපි හොඳටම ඇති video editing වලට. ඉතින් මේකේ course 6ක් තියෙන processor එකක් තමයි තෝරගන්න යන්නේ. Intel Core i5 10000 series එකේ න processor එකක් තමයි මම මෙතෙන් තෝරගන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම මෙතෙන්දී මෙන්න මේ Intel Core i5 10400F කියන මෙන්න මේ processor එක තෝරගන්නවා අපේ PC එකේ processor එක විදියට. ඉතින් මේකේ core 6 threads 12යි, base frequency එක ඉන්නේ 2.9 GHz. ඊළඟ මේකේ max boost turbo frequency එක වෙන්නේ 4.3 GHz. ඉතින් මේකේ TDP එක වෙන්නේ 65ක් වගේ. ඉතින් මම මෙතෙන්ද ඔයගොල්ලන් මම මෙතෙන් තෝරගත්ත Intel එක. මොකද මට AMD එකට යන්න පුළුවන්. AMD මේ දවස්වල පොඩ්ඩක් මේක ගණන් වැඩි වෙලා තියෙන AMD වල. ඉතින් මම ඒක හින්දා මම මෙතෙන්ද AMD වලට යන්නේ නැහැ. Intel වලට මෙතන බජට් එකත් අඩු වෙලා, يعني ප්‍රයිස් එකත් අඩු වෙලා තියෙන හින්දා මම මෙතෙන්ද Intel වලට යනවා. ඉතින් මම මේක පරිණතම අපි processor එක විදියට මේ කොටේෂන් එකට ඇඩ් ගන්නම්. ඉතින් මේක onboard graphic කියන්නේ නැහැ. ඒකත් මතක තියාගන්න. මේ F අකුරෙන් කියන්නේ onboard graphic නැහැ කියලා. ඉතින් අපි ඊට පස්සේ අපේ motherboard එක තෝරගමු. මම ඉතින් මෙතනදී motherboard එක විදිහට B460 කරන්න යන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් B460 එකක් දාලා අපිට වැඩකුත් වෙන්නේ නැහැ. ඉතින් මම මෙතනදී Z490 කියන chipset එක තියෙන motherboard එකට යනවා. Z490 කියන chipset එක තියෙන. ඉතින් මේක MSI brand එකෙන් එන MSI MPG Z490 Gaming Plus කියන මෙන්න මේ motherboard එක තමයි මම අද PC build එකට තෝරගන්නේ. ඉතින් මේක අපිට හොඳට මෙන්න මේ M.2 port එක අපිට බලා ගන්න පුළුවන් heat spreader එකක් තියෙනවා. මම මේකේ මේ Wi-Fi මොනවක්වත් එන්නේ නැහැ. ඒ වගේම මෙතන RGB බලා ගන්න පුළුවන් මේ පොඩි RGB light එකකුත් තියෙනවා. ඉතින් මේකේ RAMs 4ක් ගහන්න පුළුවන්. ඉතින් මේක budget එකට හොඳයි කියලා මට කියන්න පුළුවන්. ඉතින් මම මෙතන Z490 එක තෝරගත්තේ ගොඩක් හොඳ processors වල දාන එක. මේක i7 එකකට වුණත් දාන්න පුළුවන් හොඳ i9 එකකට පවා දාන්න පුළුවන් හොඳම motherboard එකක්. ඉතින් ඔයගොල්ලන්ට මම මේක තෝරගත්තේ රුපියල් 2,50,000 කියන බජට් එකේ ඉඳන් මම මෙතන මේ හොඳම මෙතන තියෙන හොඳම කියන්නේ හොඳමත් නෙමෙයි සාමාන්‍ය අපිට හොඳ performance එක ගොඩක් හොඳ performance එකක් ගන්න පුළුවන් motherboard එක තමයි මම මෙතන තෝරගත්තේ. ඉතින් මේක තමයි මම මෙතන අද PC build එකට තෝරගත්තේ. ඉතින් මේකේ Wi-Fi එන්නේ නැහැ. ඒකත් හොඳට මතක තියාගන්න. මේක MSI brand එකේ motherboard එකක්. ඉතින් මම මෙන්න මේකත් මේ විදිහට quotation එකට add කරගන්නම්. මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක motherboard එකත් එක්ක එකතු කරාම වෙල් 79500ක් විතර මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් අපි මෙතනින් RAM එක තෝරගමු. මම මෙතන RAM එක විදිහට අපි video editing කරන්න යන්නේ. ඉතින් මම මෙතනදී video editing කරන්න යන හින්දා RAM එක විදිහට 16GB තෝරගන්නවා. ඉතින් මම මෙතන 16GB 8GB දෙකක් විදිහට තමයි මෙතනදී මම RAM එක තෝරගන්නේ. ඉතින් මෙතන RAM එක මම තෝරගන්නවා T-Force කියන brand එකේ න T-Force කියන gaming Nighthawk RGB 16GB කියන මෙන්න මේ
RAM kit එක තෝරගන්න. ඉතින් මේක 8GB දෙකක් විතර අපිට එන ෆැක්ටරි එකෙන් මේක ටෙස්ට් කළා තමයි එන්නේ. ඉතින් මේක එකම වේගින් මේක ගොඩක් දුරට මේක එකම වේගින් තමයි හොඳට මේ අපිට performance එක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒක හොඳයි. අන්න ඒකින්ද මම මේක මෙන්න මේ විදිහට කොටේෂන් එකට ඇඩ් කරගන්නම්. ඉතින් මේක රුපියල් 20000ක් වගේ තමයි වෙන්නේ. ඒකට අපිට රුපියල් 99500ක් විතර බලා ගන්න පුළුවන් අපේ කොටේෂන් එකේ හැදිලා තියෙනවා. ඉතින් මම මෙතනදී graphic card එක තෝරගන්නම්. මම මෙතන graphic card එක විදිහට තෝරගන්න යන්නේ 1650 super card එක. මම මෙතනදී ඉතින් 1650 super card එක තෝරගන්න යන්නේ මෙතන අපි මෙතන වීඩියෝ එඩිටින් කරන හින්දා ඉතින් ඔයගොල්ලන්ට ඕන නම් 1660 එකට යන්න පුළුවන්. ඔයගොල්ලෝ ගේමින් කරන්න යනවා නම් ඉතින් මෙතනදී මේකත් එක්ක බොට්නෙක් එකකුත් එනවා. මම එන්නේ නැහැ නෙමෙයි. එනවා ඔයගොල්ලෝ ගේමින් කරනවා නේ. ඉතින් මම මෙතනදී වීඩියෝ එඩිටින් සඳහා මේක හදන හින්දා එහෙම ලොකුවට මේක බලපාන්නේ නැහැ. ඉතින් මම මෙතනදී අපේ බජට් එකට යන්න ඕන හින්දා Zotac Gaming brand එකේ න GeForce GTX 1650 Super 4GB graphic card එක තෝරගන්නවා අපේ PC build එකට. ඉතින් මේක තමයි අපේ graphic card එක වෙන්නේ. මේක ඉතින් අපිට හොඳ cooling එකක් බලා ගන්න පුළුවන්. මේකේ අපිට මේ heat pipes නම් බලා ගන්න වෙන්නේ නැහැ. aluminium heat spreader එකක් තමයි මෙතනදී බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ graphic card එක මේක ඉතින් රුපියල් 40000ක් වගේ යන්නේ. මේක හොඳ budget එකකට අපිට ගන්න පුළුවන්. හොඳම graphic card එකක් කියලා අපිට මෙතනදී කියන්න පුළුවන්. හරි. අපි ඊළඟට අපි මෙතනදී power supply එක තෝරගමු. මම මෙතනදී කලින් කිව්වා වගේම මෙතනදී මම UPS එකක් ඒ කියන්නේ මෙතනදී UPS එක අපිට මම මෙතනදී add කරන්නත් බලාපොරොත්තු වෙනවා. ඉතින් මම මෙතනදී යන්න බලාපොරොත්තු වෙන 80+ gold certified power supply එකට තමයි මම මෙතනදී යන්න බලාපොරොත්තු වෙන්නේ 450 watt විදිහට. ඉතින් මම මෙතනදී 450 watt power supply එකක් තමයි තෝරගන්නේ. ඉතින් මෙන්න මේ 450 watt power supply එකක් තමයි මම මෙතනදී මෙන්න මේ Silverstone brand එකෙන් තෝරගන්න යන්නේ. ඉතින් මේ Silverstone ET 550G කියන මෙන්න මේ අපේ power supply එක තමයි මම මෙතනදී තෝරගන්න යන්නේ. මේක 80+ gold කියන certification එකත් එක්ක තියෙන හොඳ power supply එකක් කියලා අපිට කියන්න පුළුවන්. ඉතින් මම මේකත් මේ විදිහට quotation එකට add කරාම පස්සේ අපිට වෙනන්නේ රුපියල් 1,50,000ක් විතර බලා ගන්න පුළුවන් අපේ price එක. ඊට පස්සේ අපි අපේ UPS එක තෝරගමු. ඉතින් මම මෙතනදී UPS එක විදිහට තෝරගන්න යන්නේ හොඳ අපි UPS එකට යමු. ඉතින් මෙතනේ 800i VA කියන UPS එකට ගියාම අපිට හොඳටම ඇති. ඉතින් මම මෙතනදී 800i VA UPS එකක් හොයාගන්න නැති හින්දා ඉතින් මෙතනදී මෙන්න මේ 1200i VA කියන මෙන්න මේ DCP brand කියන UPS එකක් තෝරගන්නවා. ඉතින් මේක මේ system එකට අපිට power up වෙන්න පුළුවන් හොඳටම 800i VA power supply UPS එකක් අපිට හොඳටම ඇති. ඉතින් මම මෙතනදී 800i VA UPS එකක් නැති හින්දා මම මෙතනදී 1200i VA power supply එකක් තෝරගන්නවා. ඉතින් මම මේකත් මෙන්න මේ විදිහට quotation එකට add කරගන්නම්. මේක රුපියල් 11000ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මේක ඔයගොල්ලෝ බලන කාලය අනුව මේක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මේක බලන දවසේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා. මේකේ මම link දාන්නේ නැහැ. ඉතින් මේක අප්ඩේට් එකක් වුණොත් මොකක් හරි ඉතින් අන්නේ හේතු කාරණා හින්දා මම මෙතන link දාන්නේ නැහැ. පළල description එකේ හැම component එකකම විස්තරයක් දාලා තියෙනවා. කියන්නේ component එකකම නම දාලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඒක ගිහින් බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට තියෙන ඕන කඩේකින් ඔයගොල්ලෝගේ ගෙවල් ගාව තියෙන හොඳම කඩේකින් හරි ඔයගොල්ලෝ කැමති කඩේකට ගිහලා මෙන්න මේක දීලා ඔයගොල්ලන්ට මේ විදිහට හදා ගන්න පුළුවන් ඔයගොල්ලෝ කම්පියුටර් එක. ඉතින් හරි. මම මෙතෙන්දී ඊළඟට අපි cooling වලට යන්. cooling and lighting වලට. ඉතින් මෙතනදී මම cooling and lighting වලට යන්න බලාපොරොත්තු වෙනවා Thermaltake brand එකේ liquid cooler එකක්. ඉතින් මම මෙතන liquid cooling වලට තමයි යන්න බලාපොරොත්තු වෙන්නේ. යා cooling නැතුව හොඳ liquid cooler එකකට Thermaltake brand එකේ එන. ඉතින් මෙන්න මේ Thermaltake brand එකේ එන මෙන්න 15000 තියෙන liquid cooler එක තෝරගන්නවා මම මෙන්න මේ PC එකට. ඉතින් මෙන්න මේ Thermaltake brand එකේ එන මේ TH120 ARGB Sync AIO liquid cooler කියන එක
ඉතින් මම මේ liquid cooler එක තමයි අද PC build එකට තෝරගන්නේ. මම මෙන්න මේකත් මේ විදිහට quotation එකට add කරගත්තාන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා රුපියල් 1,82,000ක් වගේ price එකට මේ quotation එක හැලිලා තියෙනවා. ඉතින් අපි මෙතනදී ඊළඟට අපි යමු storage වලට. ඉතින් මම මෙතනදී video editing වලට යන්න හින්දා මෙතන මම අපේ main drive එක විදිහට, ඒ කියන්නේ SSD එක විදිහට, ඒ කියන්නේ අපේ හැම software එකක්ම අපේ Windows දාලා තියාගන්න ඕන වෙන හින්දා මම මෙතනදී SSD එක තෝරගන්නවා M.2 interface එකකින් යන NVMe එකක්. ඉතින් මම මෙතනදී NVMe එකක් යනවා 128GB M.2 NVMe මෙතනින් මම තෝරගන්නවා මෙන්න මේ Transcend කියන brand එකේ එන මෙන්න මේ NVMe SSD එක. ඉතින් මෙන්න මේකත් මේ විදිහට quotation එකට add කරගත්තා. මෙන්න මේක රුපියල් 7500ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මේකත් quotation එකට add කරගත්තාන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් රුපියල් 1,89,500ක් වගේ අපේ quotation එකට හැදලා තියෙනවා. ඉතින් අපි ඊළඟට අපේ storage solution මොනවද කියලා බලමු. ඉතින් මම මෙතනදී storage විදිහට තෝරගන්නේ 1TB hard disk එකක්. ඉතින් මම මෙතනදී 1TB වලට තමයි යන්න බලාපොරොත්තු වෙන්නේ 1TB hard disk එකකට. ඉතින් අපි මෙතනදී video editing කරන හින්දා අපිට හොඳටම ඇති 1TB hard disk එකක්. ඉතින් මම මෙතනදී 1TB Seagate Barracuda කියන brand එකේ එන 1TB hard disk එකක් මෙතනදී තෝරගන්නවා අපේ storage වලට. ඉතින් මෙන්න මේක රුපියල් 8500ක් වගේ තමයි වෙන්නේ. ඔයගොල්ලන්ට ඕන නම් පුළුවන් මේකට 2TB hard disk එකකුත් add කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට මේක ගන්න පුළුවන් නම් හොඳයි. ඉතින් මම මෙතනදී 1TB hard disk එකක් මෙතනදී add කරන්නම්. ඔයගොල්ලන්ට ඕන හින්දා මෙතනදී පෙන්වන්න ඕන හින්දා ඔයගොල්ලන්ට මෙතනදී 2TB එකට යන්නත් පුළුවන්. හරි. ඊට පස්සේ අපි අපේ casing එක මොකක්ද කියලා බලමු. ඉතින් මම මෙතනදී casing එකට යන්න බලාපොරොත්තු වෙන Raid Max brand එකේ එන casing එකක් තමයි මම මෙතනදී ගන්න බලාපොරොත්තු වෙන්නේ. මෙන්න මේ Raid Max brand එකේන මෙන්න මේ Raid Max X627 ARGB කියන මෙන්න මේ casing එක තමයි මම අද PC build එකට තෝරගන්න යන්නේ. ඉතින් මේක අපිට හොඳටම ප්‍රමාණවත් අපේ වැඩ ටික කරගන්න. ඉතින් මේක අපිට මේකේ හොඳ motherboard solution තියෙනවා, cooling හොඳට තියෙනවා. ඉතින් අපිට මේ ටික හොඳටම ඇති අපේ හොඳම system එක. අපිට මේක පොඩි ලස්සනකුත් එක RGB තියෙන fan එක අපිට මේක බලා ගන්න පුළුවන්. ඉතින් මේක රුපියල් 10500ක් වගේ තමයි වෙන්නේ. මේකත් quotation එකට add කරගත්තාන් පස්සේ අපේ system unit එක විතර රුපියල් 2,8500ක් වගේ තමයි වෙන්නේ. හරි. අපි ඊළඟට බලමු අපේ monitor එක මොකක්ද කියලා. මම මෙතෙන්දී ඔයගොල්ලන්ට කලින් කිව්වා වගේ මෙතනදී මම monitor උත් add කරනවා. ඉතින් මම මෙතනදී monitor එක විදිහට තෝරගන්නේ අපේ Asus brand එකේ න monitor එකක් තමයි මම මෙතෙන් තෝරගන්නේ. Asus 22 inch monitor එකක් මම මෙතෙන් තෝරගන්න බලාපොරොත්තු වෙනවා. මෙන්න මේ රුපියල් 25000ට තියෙන. ඉතින් මේ Asus 22 inch VZ229H IPS frameless monitor එක තමයි මම මෙතෙන් තෝරගන්න යන්නේ. ඉතින් මේක 60 Hz තමයි මේක refresh rate එක වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ඕන 75 Hz වලට යන්න පුළුවන්. ඔයගොල්ලෝ gaming කරන video editing වලට නම් 60 Hz හොඳටම ප්‍රමාණවත්. ඔයගොල්ලෝ gaming කරනවා 75 Hz වලට ඔයගොල්ලන්ට යන්න පුළුවන්. හරි. අපි ඊළඟට බලමු අපේ headphone එක මොකද කියලා. මම මෙතනදී video editing වලට මේක ගන්න හින්දා හදන හින්දා මම මෙතනදී headphone එක විදිහට තෝරගන්නේ. headphone එක තමයි තෝරගන්නේ. speakers මම තෝරගන්නේ නැහැ. අපිට හොඳ headphone එක තෝරගත්තම ඒක හොඳටම ඇති හින්දා. ඉතින් මම මෙතනදී Arma Garden brand එකේ එන Arma Garden Neo 7 Ultimate RGB කියන මෙන්න මේ headset එක මම අද PC build එකට තෝරගන්නවා. ඉතින් මේක අපිට හොඳටම ඇති. අපිට වීඩියෝ එකක් හොඳට edit කරගන්න. ඉතින් මේක අපිට මේ ඔයගොල්ලෝ මේක විස්තර ටික නම් කියව ගන්න පුළුවන්. ගොඩක් දේවල් තියෙනවා මෙතනින්. ඔයගොල්ලන්ට මෙන්න මේක මම මෙන්න මේ විදිහට quotation එකට add කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට මේක quotation එකට add කරලා පෙන්නන්නම්. මෙන්න මේක quotation එකට add කරාන් පස්සේ අපිට රුපියල් 2,34,000ක් වගේ තමයි price එක එන්නේ. ඉතින් ඊට පස්සේ අපි බලමු අපේ keyboard එක මොකක්ද කියලා. මම මෙතනදී combo pack එකක් තමයි තෝරගන්න බලාපොරොත්තු වෙන්නේ. මේකත් Raid Max brand එකේ එන. ඉතින් මම මෙතනදී මේකත් Raid Max නෙමෙයි.
මට වැරදුනා. මෙතන මම Game DS brand එක තමයි තෝරගන්නේ. මේ Game DS brand එකේ කොම්බෝ පැක් එකක් තමයි මම තෝරගන්නේ. Game DS ASUS M2 keyboard plus mouse pad කියන මේ set එක මෙන්න මේ කොම්බෝ පැක් එකක් තමයි මම මෙතනදී තෝරගන්නේ අපේ කම්පියුටර් එකේ keyboard mouse විදියට. ඉතින් මම මෙන්න මේකත් මේ විදිහට quotation එකට add කරගත්තා. මෙන්න මේ විදිහට quotation එකට add කරගත්තා පස්සේ අපිට බලා ගන්න ඕන 2,42,500ක් විතර අපේ budget එක හැදිලා තියෙනවා. මම ඉතින් තව දෙයක් කියනවා ඔයගොල්ලන්ට Windows 10 OEM key ලබා ගන්න පුළුවන් වෙබ්සයිට් එකකුත් මම පළල description එකේ දාලා තිනවා. ඔයගොල්ලන්ට ඒකෙන් Windows keys ඔයගොල්ලන්ට low price එකට මෙතන බලා ගන්න ඕන රුපියල් 3,000කට වගේ 3,500කට 4,000කට 5,000කට වගේ තමයි මේක යන්නේ. ඉතින් මේ Windows 10 එකක් ගන්නවා නම් ඔයගොල්ලන්ට මේක Windows 10 එකක් වෙනවා රුපියල් 50,000ක් විතර වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා පුළුවන් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ Windows 10 Pro keys ලබා ගන්න පළල description එකේ link එක තියෙනවා. ඔයගොල්ලන්ට ඒක ගිහින් touch කරලා බලන්න පුළුවන්. ඉතින් මම මෙතනදී ආයෙත් පිළිවෙලට අපේ processor එක විදිහට මම මෙතනදී අපේ මොකද්ද මේ කම්පියුටර් එක තෝරාගත්තු parts එක මම මෙතනදී ඔයගොල්ලෝ කියාගෙන ඉඳන්න. ඉතින් ඔයගොල්ලෝ මම මෙතනදී පෙන්නන්න ඕන හින්දා මම මේ ටික කියාගෙන යන්න. මම මෙතන processor එක විදිහට තෝරාගත්තේ Intel Core i5 10400 F Gen processor එක. ඒ වගේම මෙතන motherboard එක MSI MPG Z490 Gaming Plus කියන motherboard එක. ඒ වගේම මෙතන RAM එක T-Force Gaming Nighthawk RGB 16GB RAM එක. ඒ වගේම Zotac Gaming GeForce GTX 1650 Super 4GB GDDR6 graphic card එක. ඒ වගේම අපිට මේ Silverstone brand එකේ න 550W gold 80+ gold brand එකේ න power supply එක UPS එක DCP 1200 VA line මෙන්න මේ UPS එක. ඒ වගේම මෙතන Thermaltake brand එකේ න TH120 ARGB Sync AI liquid cooler එක. ඒ වගේම මෙතන Transcend brand එකේ න 128GB NVMe SSD එක වගේම මෙතනදී අපි hard disk එක විතර තෝරගත්තේ Seagate Barracuda 1TB hard disk එක. ඒ වගේම මෙතන casing එක විතර තෝරගත්තේ Raid Max brand එකේ න X627 කියන ARGB casing එක. ඉතින් ඊට පස්සේ අපි මෙතන අපේ monitor එක විතර තෝරගත්තේ Asus 22 inch monitor එක. ඒ වගේම අපේ headset එක උනේ Arma Garden brand එකේ Arma Garden X7 Ultimate RGB කියන මෙන්න මේ headset එක. අපේ keyboard එක උනේ Game DS ASUS M2 keyboard plus mouse plus game pad කියන මෙන්න මේ combo set එක. ඉතින් මේ ඔක්කොම ටික එකතු වුණාන් පස්සේ අපිට රුපියල් 2,42,500ක් වගේ අපිට මෙතනදී බලා ගන්න පුළුවන් අපේ quotation එක හැදලා තියෙනවා. ඉතින් අදට මෙච්චරයි මෙන්න මේ PC build guide video එකෙන් ඔයගොල්ලන්ට ගේන්න ඕන උනේ. මොකක් හරි දෙයක් තේරුණා නම් ඉගෙන ගත්තා නම් දැනගත්තා නම් මේ වීඩියෝ like එකක් දාන්න, වීඩියෝ එක share කරන්න, තවත් මේ වගේ PC build එකක් හදන්න බලාපොරොත්තු වෙන යාළුවෙක්ට ඒ වගේම පල්ලෙහා තියෙන රත් subscribe කියන button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක all දාගත්තොත් නම් මම ඉස්සරහට දාන වීඩියෝස් ඔයගොල්ලෝ notification එකක් විදිහට ලබා ගන්න පුළුවන් වෙන්නේ. මගේ නම ලහිරු. අපි තවත් අලුත් වීඩියෝකින් හම්බ වෙනකන් ඔයගොල්ලන්ට සුබම සුබ දවසක් වේවා.